රම්බා මොකෝ බං පාරේ කොහෙද යන්නේ? ටවුන් එකට යනවා බං. උඹ ටවුන් එකට යනවා මාවත් දාගෙන පලයන්කෝ. විකාර කියවන්න එපා බං. අපි මේ හදිසි ගමනක් යන්නේ. උඹ එන විදියකට වරෙන්. අඩෝ ඔව් බං අපි හදිසි ගමනක් යන ගමන් එන්නේ. උඹ පුළුවන් විදියට වරෙන්කෝ. අවුලක් හිතන්න එපා බං. අපි ගිහිල්ලා එන්න. හරි හරි බං. අවුලක් නෑ උඹලා පරිස්සමෙන් ගිහින් වරෙන්. මල්ලි මොකද බං දාඩිය පෙරාගෙන පාරට වෙලා කරන්නේ? කොහෙද යන්නේ? අද අපේ පාරේ බස් නෑ කිව්වා අයියේ. ටවුන් එකට යන්න ඉන්නේ. මට කෝල් එකක් දැම්මා නම් මං එනවනේ මල්ලි. මං ගෙදර හිටියේ. යන් මං ටවුන් එක පැත්තට යන්නේ. ඔයාවත් ටවුන් එකෙන් දාගෙන යන්නම් මං. මලා මොකද බං පාරට වෙලා කරන්නේ උඹ? මමයි හේයයි හදිසි ගමනක් යන්න ආවේ බං. ඌ මාව පාරේ දාලා ඌට හදිසි ගමනක් කියලා ඌ ගියා බං. හරි අයියේ අපි ටවුන් එකට යන්නේ. මලා අයියවත් දාගෙන යන්ද? අවුලක් නෑ මල්ලි. දාගෙන යන්. ඔයත් ටවුන් එකට නේද යන්නේ? යන් අපිත් එක්කම යන්න පුළුවන් අයියේ. තුනක් දාගෙන යන්න පුළුවන්ද බං? මං නැග්ගට අවුලක් නැද්ද? බයික් එකේ අයිතිකාරයා උඹ දාන් යමන් කියනවා නම් මට කිසි අවුලක් නෑ බං. බයික් එක උඹේ නෙමේද බං? බයික් එක මගේ නෙමේ බං. මමත් ළඟදිනේ ගෙදර ආවේ. මූ අලුතෙන් බයික් එක ගෙනල්ලා තියෙන්නේ. මට පදින්න එකක් නැති හින්දා මං උගේ බයික් එක ගෙදර අරන් ගියා බං. අඩෝ උඹ ඔය ඇත්තමද කියන්නේ බං? අයියෝ ඔක හිතන දෙයක් නෑ අයියේ. මමනේ කියන්නේ. අපි යන්. නැති බැරි මිනිස්සුන්ව පහත් කරන්න එපා. අපි දන්නේ නෑ මොන වෙලාවෙ කවුරු අපිට උදව් කරයිද කියලා.